අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝම ලංකාගාරන් YouTube නාලිකාව වෙත සෑහෙන කාල විරාමයකින් පස්සේ තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. බලන්න මගේ යාළු හැමෝම අපට අද හම්බ වෙලා තියෙනවා වසර 2ක් 3ක් විතර වගේ වයස පොල් පැලයක්. ඊටාම අලංකාරවත් විදිහට බොන්සායි කරගන්න පුළුවන් අපට මේ පැලේ මුලින්ම පරිස්සමට කටුව පොලිෂ් කරගෙන මුල් හසරුව ගන්න ඕන. පස්සේ අපිට පුළුවන් අතු ලස්සනට හදාගෙන අලංකාරවත්ව වර්ධනය කරගන්න. ඒ සඳහා අපිට පියවරෙන් පියවර සකස් කරගෙන පොල්ලෙලි කොටස් අයින් කරලා වාර්නිෂ් කරලා ඉහළ අතුවල තියෙන මේ තියෙන දැල් හනසු කොටස් කපලා අයින් කරලා වඩාත් සාර්ථක නිර්මාණයක් කරගෙන යමු. වීඩියෝ අවසාන වෙනකම් මගේ යාළුවෝ හැමෝම රැඳිලා ඉන්න. ගොඩක් වැදගත් වෙයි ඔයගොල්ලන්ට මගේ මේ වීඩියෝ එක අද කරන. මෙන්න මේකේ කටුව අයින් වුණා නම් අපිට අයින් වුණ දවසක ගැටලුවක් නෑ. මොකද මේ පැලේ මේ විදිහටම විශාල පැලයක් විදිහට අපිට රෝපණය කරගන්න පුළුවන්. මොකද පොල් ඉරටු බේරුණාම ඉතා අලංකාරවත් බොන්සායි පැලයක් අපිට හදාගන්න පුළුවන්. ඉතින් මේ අපිට මේ කටුව දැනට තියෙන නිසා ඔයගොල්ලෝ උත්සාහ කරන්න මේ කටුවත් එක්කම අපිට මේක දැනට අලංකාර කරගන්න පුළුවන්. ඒක නිසා අපි මේ කටුවත් එක්කම බඳුන්ගත කරගන්න තමයි මේ උත්සාහය. අපි බලමු කොහොමද කරන්නේ කියලා.
අපි දැන් මේ පොල් ගෙඩිය සුද්ධ කරලා කට්ට පොලිෂ් කරලා තියෙනවා. සුද්ධ කරගන්න. මොකද මේ අවස්ථාවේදී වැඩි පොලේකින් සුද්ධ කරගත්තාම අපිට ලේසි පස් පුරවලා මාස 4ක් වගේ ගත වුණාට පස්සේ මේ ගහ තරමක් දුරට වර්ධනය වුණාම ඊට පස්සේ අපිට වාර්නිෂ් කරගන්න ලේසි. ඒක නිසා දැන් මම මේ කටුව සුද්ධ කරලා වැඩි පොලේකින් අද ගන්න වැඩි පොල දෙකකින් මැද ගන්න. ඊට පස්සේ සිල් දුන්නාට පස්සේ නැවත අපි බඳුන් ගත කරගෙන ආරම්භ කරමු. ඕල් බලන්න කොහොමද මේක සාර්ථකව බඳුන් ගත කරගන්නේ කියලා. බලන්න අපි අද බඳුන් ගත කිරීම අවසන් කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති ඇයි මෙන්න මේ වගේ පොලිතින් එකක් දාලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ දන්න අයත් ඇති මගේ යාළුවෝ. මේ පැලේ දැන් ගොඩක් ලොකු කප්පාදුවක් සිද්ධ වෙලා තියෙනවා. මෙතනදී මෙයාගේ අතු කප්පාදුව හින්දාම ජලය වාෂ්ප වෙලා මෙයා අඩපණ වෙනවා. දැන් සෑහෙන දුරට මේක අතු කපලා තියෙන හින්දා ටිකක් අමාරුයි ගහට. වගින්න වර්ධනය වෙනකන් අපි මෙයාට සහයෝගයක් දෙන්න ඕනේ. එයාගේ ජලය වාෂ්ප නොවි රඳව ගන්න. ඒක නිසා තමයි මේ ප්‍රොපගේට් වෙන්න තමයි අපි මේ වගේ බෑග් එකක් දාන්නේ. අනිත් කාරණේ තමයි මෙන්න මේ දළු කොටස් වලට වැහි වතුර හරි වතුර වැටුනොත් ගොබේ කුණු වෙන්න බලනවා. ඒක නිසා ඔයගොල්ලෝ එහෙම වෙන එකෙන් වළක්වා ගන්නත් පුළුවන්. තවත් කාරණයක් තුමි සත්තු මෙන්න මේ දළු කොටස් වලට ඉක්මනින් වෙනවා. මොකද විශේෂයෙන්ම අර පොඩි දළඹු විශේෂයක් ඉන්නවා. ඒගොල්ලෝ ආවොත් මේක දළු ඔක්කොම කාලා දානවා. ඒකින්ද ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට වහලා දාන්න. හොඳට කට තද වෙන්න. මේ ආකාරයට අපිට පුළුවන් මාසයක් දෙකක් වගේ යනකොට ඔයගොල්ලොන්ට මේ පැලේ අතු කොළ පාට වෙලා දකින්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ ඔක්කොටම මගේ වීඩියෝ බැලුවාට බොහොම ස්තුතියි. ඔයගොල්ලෝ බලන්න මේ වීඩියෝ අවසන් කරනවා මම මෙතනින්. මේක තුලින් මොනවා හරි වැදගත් යමක් ගත්තා කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයගොල්ලොන්ට බලන්න පුළුවන්. ඊට අමතරව මගේ මම විසින් පවත්වන ලංකා Island of Cocoa Bonsai ශ්‍රී ලංකා කියලා Facebook page එකක් තියෙනවා. වැඩිදුර විස්තර තවත් ඒකෙත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ලයික් කරලා සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉදිරියටත් මේ වගේ වැදගත් වීඩියෝ සාර්ථක වීඩියෝ තුලින් ඔයගොල්ලෝ හමු වෙන අදසින් මම අද නතර වෙනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.